ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා 2019 නොවැම්බර් මස 4 වෙනිදා සිට නොවැම්බර් මස 10 වෙනිදා දක්වා සතියේ ලග්න පලාපල දිනපතා ලග්න පලාපල දැන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කරන්න අප දාන ලග්න පලාපල එසනින් ඔබේ ළඟටම ගෙනවා ගැනීම සඳහා සීනු උපතම් ක්‍රියාත්මක කරන්න මේෂ ලග්නයෙන් උපන් ඔබට මේ සතිය සුබඵල බහුල කරවන සතියක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ චන්ද්‍රයා 10 11 12 සහ ලග්නය මතින් ගමන් කරනවා රැකී රක්ෂා කටයුතු වලින් සාර්ථක ප්‍රතිඵල උදා කරගත හැකි සතියක් බොහෝ සුබඵල උදා කරන මෙම සතියේ බලාපොරොත්තු ඉටු වන අතර හදිසි ධන ලාභයකටද වාග්ය පවතිනවා පාරම්පරික උරුමයක් හිමිවීමේ ප්‍රවණතාවයක් පවතිනවා විදේශගත වීමට බලාපොරොත්තු වන ඔබගේ අපේක්ෂා මලපල ගැන්වෙන අතර ව්‍යාපාර කටයුතු වලින් වැඩි වාසි අත්විඳින බවක් තමයි පෙන්වුම් කරන්නේ කලා කටයුතු වල නිරත ඔබගේ ආදායම් තත්ත්වයේ ඉහළ අගයක් ගනු ඇත ප්‍රීතියෙන් සතිය ගත වේවි අතපසු වැඩ කටයුතු නැවත ආරම්භ කිරීමට පුළුවන් වන කාල සීමාවක් විදිහට තමයි මෙම කාල සීමාව පෙන්වුම් කරන්නේ විෂම ලග්නයෙන් උපන් ඔබට මේ සතිය බලාපොරොත්තු සඵලවන්නා වූ සතියක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ සඳු 9 10 11 සහ 12 වෙනි මතින් ගමන් කරනවා මෙම සතිය ඔබට වාසනාවන් සතියක් වනු ඇත කලක සිටන් සිතේ පැවති ඔබගේ පවුලේ මසු දියුණුවට හේතු වන අන්දමේ ප්‍රාර්ථනා රසක් ඉටුවන බවක් තමයි පෙන්වුම් කරන්නේ කරන කියන කටයුතු බොහෝ විට ඔබගේ වාසියටම සිදුවේවි අතමිට යහමින් මුදල් ගැවසෙන අතර දානමාන ආදී පින්කම් වලට සිත යොමු වේවි විදේශගත ඥාතීන්ගෙන් උපකාර හිමි වේවි රැකියාව ගොවිතැන් කටයුතු සාර්ථක වේවි වාහන සිහිනයේ සැබෑ කරගත හැකි වාසනාවන්ත සතියක් විදිහට මේ සතිය පෙන්වුම් කරනවා මිතුන ලග්නයෙන් උපන් ඔබට මේ සතිය ආර්ථික යහපත් වන්නා වූ කාලයක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ 8 9 10 සහ 11 වෙනි මතින් සඳහුවත් චන්ද්‍රයා ගමන් කරන අතරේ තමයි මෙම සතිය උදා වෙන්නේ ඔබට යහපත් සතියක් වේවි ආර්ථික තත්ත්වයේ ශක්තිමත් කරවන අන්දමට කටයුතු සැලසෙන්නා වූ කාලයක් නොසිතු මොහොතක හදිසි ධනලාභයක් හිමිවීමටද බොහෝ දුරට ඉඩකඩ පවතිනවා රැකී රක්ෂා කටයුතු වල ප්‍රගතියක් අපේක්ෂා කළ හැකි කාලයක් උසස් නිලධාරීන්ගෙන් ප්‍රශංසාවට ලක්වන අන්දමේ විශේෂ සිදුවීමකට ඉඩකඩ ඇති හේයින් ඔබගෙන් සිදුවී හැකි සුළු අතපසු වීම වලට හෝ ඉඩ නොතබා කටයුතු කරනවා නම් වඩා සුදුසු වෙනවා ගෘහ ජීවිතයේ සාමය කඩවීමකට ඉඩකඩ ඇති බැවින් බුද්ධිමත්ව කටයුතු කර එම තත්ත්වය වළක්වා ගන්නවා නම් තමයි වඩා සුදුසු වෙන්නේ කටක ලග්නයෙන් උපන් ඔබට මේ සතිය හදිස්සි අනතුරු අවදානමක් ඇති කරවන්නා වූ කාලයක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ සඳු හෙවත් චන්ද්‍රයා 7 8 9 සහ 10 වෙනි මතින් ගමන් කරන අතරේ තමයි මේ සතිය උදා වෙන්නේ මේ සතිය ඔබට සුභ අසුභ මිශ්‍රඵල ගෙන දෙන සතියක් විදිහට පෙන්වුම් කරනවා මුදල් ගනුදෙනුවක් සම්බන්ධයෙන් මතභේදාත්මක තත්ත්වයක් ඇති කරවාවි පොරොන්දු ඉටු කිරීමට දැඩි වෙහෙසක් ගැනීමට සිදු වේවි ගෘහ ජීවිතයේ තුලද යම් යම් ගැටලු පැන නැගීමට ඉඩකඩ පවතිනවා හදිස්සි අනතුරු සිදුවේ හැකි බැවින් ගමන් විමන්වලදී ප්‍රවේශන් වන්න සතිය මැදදී විනෝද ගමන් යෙදීමට ඉඩකඩ පවතිනා වූ කාලයක් සතියේ අවසාන දින දෙක තුලදී හදිස්සි ධනලාභයක් හිමිවීමට ඉඩකඩක් පෙන්වුම් කරනවා සිංහ ලග්නයෙන් උපන් ඔබට මේ සතිය අමතර ආදායම් මාර්ග විවරවන්නා වූ කාලයක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ 6 7 8 සහ 9 වෙනි මතින් සඳුගේ ගමන සිදුවෙනවා වාසිදායක සතියකි හදිස්සි ධනලාභයක් හිමිවීමට ඉඩකඩ ඇති කාලයක් රැකියා ස්ථානයේ මෙතෙක් පැවති බාධා කරදර අඩු වී යාවි ව්‍යාපාර කටයුතු වලද තරමක ප්‍රගතියක් දැක්ගත හැකි කාලයක් අතිරේක ආදායම් මාර්ගවලට දොරටු විවරවන අතර උත්සව හා ප්‍රිය සම්භාෂණ වලට සහභාගී වීමට අවස්ථා උදා වේවි උත්සාහය හා උනන්දුව වැඩිවන අන්දමේ සිදුවීම් සිදුවන අතර ධිරමත්ව කටයුතු කිරීමට සිතට ගන්නව නම් වඩා සුදුසු වෙනවා නිවාස අලුත් වැඩියා කටයුතු වලට අත ගැසුණු ඇත පින්කම් කටයුතු වල යෙදේවි යහපත් පුද්ගලයන්ගේ ඇසුරට පත්වන්නා වූ කාල සීමාවක් පැවති රෝගාබාධ වලින් සුවය අපේක්ෂා කළ හැකි සතියක් විදිහට මේ සතිය පෙන්වුම් කරනවා කන්‍යා ලග්නයෙන් උපන් ඔබට මේ සතිය මුදල් ජයග්‍රහණයක් හිමිවන්නා වූ කාලයක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ 5 6 7 සහ 8 වෙනි මතින් සඳුගේ ගමන සිදුවෙනවා පැවති සතුරු කරදර වලින් නිදහස ලැබේවි ලෙඩ රෝග වලින්ද සුවයක් අත්වන්නා වූ කාලයක් විදියට සතියක් විදියට මේ සතිය පෙන්වුම් කරනවා ජයග්‍රහණ හිමිවීමේ ප්‍රවණතාවක් පවතිනා වූ කාල සීමාවක් යන එන කටයුතු වලදී ධන ලාභයක් හිමිවීමට බොහෝ දුරට ඉඩකඩ පවතිනවා දේපල ප්‍රශ්නයක් ඔබට වාසිදායක අන්දමින් විසඳෙන ලකුණු දකින අතර මෙතෙක් ඈත් සිටි සමහර ඥාතීන් ඔබ සොයාගෙන එන කරුණු යෙදේවි
විදේශ ගමනක් පිළිබඳ සුබ ආරංචියක් සමග දරුවෙකුගේ ජයග්‍රහණය පිළිබඳ සතුටුදායක පණිවිඩයක් අසන්නට ලැබෙන්නා වූ කාල සීමාවක ඉදිරියේ තමයි පෙන්눔 කරන්නේ. තමා උගත් දෙයින් ප්‍රයෝජන ගත හැකි සතියක් විදිහට මේ සතිය පෙන්눔 කරනවා. තුලා ලග්නයෙන් උපන්න ඔබට මේ සතිය උෂ්ණ අධික රෝග ඇති කරවන්නා වූ කාලයක් විදිහට තමයි පෙන්눔 කරන්නේ. 4 5 6 සහ 7 වෙනි මතින් සඳුගේ ගමන සිදුවන අතරේ තමයි සතිය උදා වෙන්නේ. ගැටලු කිහිපයකට විසඳුම් ලබා ගත හැකි සතියක් විදිහට මේ සතිය පෙන්눔 කරනවා. අවිවේකී බවකින් සතිය ගෙවි යාවි. පතපොත කියවීමට වැඩි ආශාවක් ඇති කරවාවි. ස්ථාන මාරුවක් සඳහා සිත යොමුවන්නා වූ කාල සීමාවක් අමතර කටයුතු කිහිපයක්ම සිදුවන බවක් තමයි පෙන්눔 කරන්නේ. අතරමඟ නතර කර තිබූ වැඩ නැවත ආරම්භ කෙරේවි. හදිසි ධනලාභයකට ඉඩකඩ ඇත. බොහෝ දුරට දුර බැහැර සිටින ඥාතියකින් හෝ හිතවතුන්ගෙන් මූල්‍යමය වාසියක් හිමිවීමට නියමිතයි. ශරීරයේ උෂ්ණිය වැඩිවීමෙන් ඇතිවන රෝගවලින් දුක් පීඩා විඳින්නට ඔබට සිදුවන බවක්කුත් පෙන්눔 කරනවා. රැකියා හා ව්‍යාපාර කටයුතු වල සාමාන්‍ය ප්‍රගතියක් අපේක්ෂා කළ හැකි සතියක් විදිහට මේ සතිය පෙන්눔 කරනවා. වෘශ්චික ලග්නයෙන් උපන්න ඔබට මේ සතිය වාහන සිහිනය සැබෑවන්නා වූ සතියක් විදිහට පෙන්눔 කරනවා. සඳුහව චන්ද්‍රයා 3 4 5 සහ 6 වෙනි මතින් ගමන් කරනවා. සිතන පතන ආකාරයට බොහෝ කටයුතු සිදුවනු ඇත. රැකියේ ආරක්ෂා කටයුතු වල නව මොහොනවරක් ගැනීමට ඉඩකඩ පවතිනා වූ කාල සීමාවක්. වාහන ලාභයකට ඉඩකඩ ඇති අතර ඒ පිළිබඳව කාලය කලක සිට පැවති ගැළලුවක් निराකරණය වන ස්වරූපයක් පෙන්눔 කරනවා. ආගමික කටයුතු කෙරෙහි වැඩි නැඹුරුතාවක් ඇති කරන සත්‍යක් බව කිව යුතුමයි. දුර බැහැර සංචාරයක් හෝ වන්දනා ගමනක් ඉදීමට බොහෝ දුරට ඉඩකඩ පවතිනවා. සතිය අග දිනවල හදිසි මිල මුදල් ලාභයක් හිමිවීමේ ප්‍රවණතාවයක් පෙන්눔 කරන බැවින් ඒවා පිළිබඳ හොඳ අවධානය යොමු කාලය ගත කරනවා නම් තමයි වඩා සුදුසු වෙන්නේ. ධනු ලග්නයෙන් උපන්න ඔබට මේ සතිය ආවේග සීලී අදහස් ඇති කරවන්නා වූ කාලයක් විදිහට තමයි පෙන්눔 කරන්නේ. චන්ද්‍රයාව සඳුග්‍රහය 2 3 4 සහ 5 වෙනි මතින් ගමන් කරනවා. රැකී ආරක්ෂා හා වෙළඳ ව්‍යාපාර හා ගොවිතැන් කටයුතු වල සාර්ථකත්වයට පත් වන ලකුණු තමයි පහළවන්නේ. මිල මුදල් ලාභ අත්වන අතර හදිසි ධනලාභයකට දීඩකට පවතිනවා. පොළවේ පොළව සම්බන්ධ කටයුතු වලින් සාර්ථක ප්‍රතිඵල නෙලාගත හැකි කාලයක් විදිහයි පෙන්눔 කරන්නේ. නව සිතුවිලි පහළවන අතර එමගින් නව නිර්මාණ බොහොමයක් ඔබ අතින් බිහිවීමට ඉඩකඩ පවතිනා වූ කාල සීමාවක් බලාපොරොත්තු ඉටු වේවි. ආවේගශීලී අදහස් මතුවීමට ඉඩකඩ ඇතිහින් සමාජයේ සමග ගනුදෙනු කිරීමේදී කල්පනාකාරීව සිහිබුද්ධිය යුතුව කටයුතු කරන්න. ධනහිසෙන් පහළ කොටස්වල වේදනාවක් ඇති විහෙක් කාලය බැවින් ඒවා පිළිමත හොඳ අවධානයෙන් පසු වී නිසි වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්නව නම් වඩා සුදුසු වෙනවා. මකර ලග්නයෙන් උපන්න ඔබට මේ සතිය යහපත් සතියක් විදිහට තමයි පෙන්눔 කරන්නේ. ලග්නය 2 3 සහ 4 වෙනි මතින් චන්ද්‍රයාගේ ගමන සිදු වෙනවා. සතිය ආරම්භයේදීම සඳු සශ්‍රේෂ්ඨ වන බැවින් ප්‍රීති උත්සවවලට සහභාගී වීමට අවස්ථා උදාවන බවක් තමයි පෙන්눔 කරන්නේ. සිතේ සතුට සහ ප්‍රීතිය රජ කරවන අතර ගෘහ ජීවිතයේ සතුටින් ගත වේවි. තරංකාරී කටයුතු වලින් ජයග්‍රහණත්ව වේවි. විරුද ලිංගිකයන්ගේ ඇසුර සහ ආකර්ෂණ හිමිවන අතර ඔබගේ ඉදිරි ජීවිතයට යහපත් කර ගැනීම පිණිස ආධාර උපකාර ලබා දෙන ස්වරූපයක් පෙන්눔 කරනවා. සතුටින් ප්‍රීතියෙන් ගතවන මෙම සතිය පසුගිය සතියට වඩා ඔබට ඉතා යහපත් කාලයක් නොඅනුමානයි. කුම්භ ලග්නයෙන් උපන් ඔබට මේ සතිය ගෞරවයට හානි පැමිණෙනා වූ කාලයක් විදිහට තමයි පෙන්눔 කරන්නේ. සඳුහව චන්ද්‍රයා ඔබගේ කේන්ද්‍රයේ 12 1 2 3 යන භාවස්ථාන මතින් ගමන් කරනවා. සතිය ආරම්භයේ යහපත් නැත. මිශ්‍ර ඵලදායක වෙනවා. සිත් වේදනා ඇතිවන ආකාරයට කටයුතු සිදුවේවි. ගෞරවයට හානි පැමිණේවි. අවනම්බු අද්විදීමට සිදුවන බවක් තමයි පෙන්눔 කරන්නේ. වියදම් අධිකව යෙදෙන අතර කරන කියන කටයුතු වලින් පාඩු සිදුවේවි. ගනුදෙනු වලදී ප්‍රවේශම් වන්න නිවසට ජලයෙන් අලාභ හානි ඇතිවිය හැකි කාල සීමාවක් ඉදිරියට පෙන්눔 කරනවා. කේලම් ඕපදූප කතා හේතුවෙන් සිත් රිදවීම වලට ඉඩකඩ පවතිනා වූ කාල සීමාවක්. සතියේ මැද සිට තත්වය තරමක් යහපත් වේවි. කට පරිස්සම් කරගැනීමෙන් වැඩ කටයුතු සිදු කිරීම ඉතා නුවණහට කාර්යයක් විදිහට තමයි පෙන්눔 කරන්නේ. මීන ලග්නයෙන් උපන්න ඔබට මේ සතිය රැකියා ස්ථානයේ ගැටලු ඇති කරවන්නා වූ කාලයක් විදිහට පෙන්눔 කරනවා. චන්ද්‍රයා 11 12 1 සහ 2 මතින් ගමන් කරන්නා වූ කාලයක්. සතියේ මුල් දින දෙක තරමක් අයහපත් වුවද සතියේ මැද සිට යහපත් වනු ඇත. බලාපොරොත්තු ඉටු වේවි. අපේක්ෂා කළ ණය මුදලක් ලැබීමට ඉඩකඩ පවතිනා වූ කාල සීමාවක්. විදේශගත හිතවතුන්ගෙන් හෝ ඔබගේ ඥාතියෙකුගෙන් ආර්ථික වාසියක් හිමිවනු ඇත.
රැකියා හෝ ව්‍යාපාර ස්ථානයේ යම් යම් නොසන්සුන්තාවයන් ඇතිවීමට ඉඩකඩක් පවතින බැවින් ඉතා විමසිලිවන්තව කටයුතු කරන්න. කාලාත්‍රයට අසනීප තත්ත්වයක් ඇති විය හැකි කාල සීමාවක් අධ්‍යාපන කටයුතු වල නියැලෙන ඔබට යහපත් සතියක් බව කිව යුතුමයි. සති අන්තයේදී ලොතරැයි ජයග්‍රහණයක් වීමට බොහෝ දුරට ඉඩකඩ පවතිනව කාල සීමාවක ඉදිරියට තමයි පෙන්නුම් කරන්නේ. මා මෙහිදී ඔබ වෙත ගෙනාවේ පොදු පලාපල විස්තරයක් පමණයි. ඔබගේ කේන්ද්‍රයේ චන්ද්‍රයා රවි ගුරු යන ග්‍රහයන් උපතේදී සිටින ස්ථාන යනුව මේ යම් ධර්මකට වෙනස් වීමට හැකියාව පවතිනවා. එමෙන්ම ඔබ ගත කරන මහද සහ අතුරු දසාවන්ගේ බල දුබලකම් මත ගෝචර බල වෙනස් වී හැකි බව කරුණාවෙන් මතක තබා ගන්න. මෙවැනි ලග්න පලාපල දිනපතාම නැරඹීම සඳහා අපගේ YouTube චැනලය subscribe කරන්න. අප දාන ලග්න පලාපල එසනින් ඔබේ ළඟටම ගෙනවා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. ඔබ සියලු දිනාටම වාසනාවන්ත සුබදායක කාලයක් උදා වේවා.